ඒ මේ සඳුනි පැනලා ගිහිල්ලා බං. අනේ නිකන් පලයන් බං යන්න. අනුන්ගේ අඩුපාඩු හදන්න කලින් තමන්ගේ අඩුපාඩු හදා ගන්න ඕනේ. බලපන් උඹලා අම්මා TikTok එකේ නටලා තියෙන නාඩගම් මෑ. අනේ නිකන් පලයන් බං යන්න. අඩෝ ඒකට ඉතින් මං මොනා කරන්නද බං? නිකන් පලයන් බං යන්න. අනේ තාත්තේ මට නම් එපා වෙලා තාත්තේ තියෙන මේක කරන්න බෑනේ. අම්මා අර TikTok එකේ නටලා තියෙන නාඩගම් යාළුවෝ මට ඔච්චම් කරනවා. මං නම් ජීවත් වෙන්නේ නෑ, මං නම් මැරෙනවා. මොන කරුමයක්ද අර ගෲප් වල ෂෙයා වෙනවා. මොකද්ද තාත්තේ මේකේ තේරුම? හරි හරි පුතේ, ඒ දවස්වල යම්කිසි සිදුවීමක් වුණා තමයි. දැන් එහෙම නෑනේ බං. ඒ දවස්වල කොහෙද තාත්තේ මේ ඊයේ නේ වෙලා තියෙන්නේ. ඇයි ඒ දවස්වලත් වුණාද? ඈ ඊයේ? ඇත්තද? තුන නොවේ හැමදා.